අන් සෑම් අර ෆොරින් කපල් එකක් අරන් පෙරේදා ආවේ ක්ලබ් එකට. ඔව් කියන්නකෝ. අයියේ මල් කෑලි වගේ සුපිරි කොල්ල තුන් දෙනෙක් ඉන්නවා ක්ලබ් බස්සන්න. මේක එක්ක රට යන්නත් ඉන්නේ ජපන්. හරි හරි මල්ලි හරි. අවස්සලා එක්ක එන්නකෝ. අවස නෙවෙයි. ලොකු අයියේ දැන් එන්නයි කියලා බැලුවේ. දෝද බං උඹට දැන් වහලානේ. අයියේ බැරිද මල් කෑල්ල වගේ අරගන්න? අරගන්න? මොකක්ද අරගන්න ඕනේ? නයිට් ක්ලබ් එක. මේ උඹ මට කියලා හදන්නේ අර කාලා කන්නේ ඇමති පුතෙක් ඇවිල්ලා මේ දැන් ගියා විතරයි. පැය භාගයක් නිදා ගන්න හම්බුන්නේ නෑ. තෝ මෙතන කතා කරලා අහනවා අරගන්න පුළුවන්ද කියලා. තෝගේ මූණ මට හොඳට මතකයි. මං බනව දැනගනි තී ෆෝන් එක. ඕකේ ඕකේ ලොකු අයියේ අවුලක් නෑ. ඉතින් කට්ටිය ඉතින් ඇනුවල් ට්‍රිප් එකක් ගියානේ ඉතින් කරන්න දෙයක් නෑනේ. හරි. බලන් වෙලාව. උන් අද ඇනුවල් ට්‍රිප් එකක් ගියා. ක්ලබ් එක ඔක්කොම.